ධර්මයයි මමයි කියන සංකල්පය ඇරෙන්නේ. තව කෙනෙක් මට ආදරයක් ඉන්නවා කියලා හිතාගත්තත් ඒකයි බාධාව. අනිත් කෙනෙකුට ආදරය කියන්නේ නැතුව ධර්මයේ මනාකේ අහලා තේරුම් ගන්න. දැන් මම ධර්මයයි මමයි කියන මේ සංකල්පය තුළ නිවන් අවබෝධ කරගන්න කටයුතු කරනවා කියන එක යනවා මිස. තව මට පිළිසෙට දෙවියෙක් හරි කවුරු හරි බ්‍රහ්මණයෙක් හරි මිනිස්සෙක් හරි මට ඉන්න ආරස්සාන මම බය නැහැ කියන දත් ඉදින් නැ කතා කරා. අපේ මාර්ගයේද ඒක වාදයි. ඒක අපි සම්පූර්ණ ඉතින් අයින් කරගන්න ඕනේ. මට උදව්වද දෙවියෙක් හරි ඉන්නේ. ඔය යටි අදහස් කරන වහාම ඉවත් කරන්න ඕනේ. නෑ නෑ මට උදව්වද දෙන්නේ. වීසා ධර්මයේ විතරයි. ඒ පළම කීසා ධර්මයේ මට මේ උදව් ලැබෙනවා මිසක් ඒ ධර්මයයි මමයි යන්නේ තවත් සම්බන්ධ කරගන්න මට කෙනෙක් නෑ කිව්වා. ඊට අනුකූලව හැරගහලා ගත්තෝ. අපිට වාදක දුරු වෙන්නේ ඒකම වරන්න පුළුවන්. හැබැයි වාදකයක් ආවම ධර්මතාන ආචාර්යය නම් ඒ දේශනා ජනහන්තිලා හම්බෙලා ගන්න කෙනෙක්. ඒකේ ගැටේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඒ වගේ අවස්ථාවක් ආවම මම කොහොමද ඒක අදින් දෙන්නේ? හැබැයි ඔබ වහන්සේ හම්බෙන්න ඇවිල්ලා නෙමෙයි මටම අදින් දෙන්න ගමේ මට කියලා දෙන්නේ. ඒක රතේ ධර්මයේ කියලා දෙනවා. මම ධර්මයයි මමයි කියන සංකල්පයේ ඉන්නේ. එයා මට වනි දහම් ගුරුවරයා මට මතු කරගන්න. එයා ඒ දහම් වල මට ගුරුවරයා කියනවා. දැන් මම මේ මෙන්න මෙතනම තේරෙන්නේ නැහැ මේ ධර්මයේ කියන්නේ. මෙන්න මේකේ ගැටේ ධර්ම මාර්ගය වල කියලා දෙන්නේ. ඒක අහගත්තාම එයා වහන්සේට මට මේ මාර්ගය කියන්න මට වහන්සේලා අනේක වාරයක් යාවත වේවා. මට මේ මාර්ගය බලන්න දෙන්න දෙන්නා දුන්නාට වහන්සේ ධර්ම සත්‍යය කියලා ගිහින් අහගත්ත මාර්ගය මනාන වලින් ජීවිතේ තමයි කියලා අන්නේ. ගල්කිස තිස ලියනගේ මහත්මයා විසින් ධර්මයයි මමයි සංයුක්ත සැටිමාලා සම්පාදනය කොට බෙදා හැරීමට දායක වූ හැමදෙනාටද පුණ්‍යානුමෝදනා කිරීම සිද්ධ කරනවා. දායක වූ හැමදෙනාට මෙලොව පරලොව කියන සියලු අභිවෘද්ධියෙන් යුක්ත වෙලා සියලු කටයුතු ජයග්‍රහණයේ උදාවෙන්ටත් ඒ සමගේ මියගේ සතර වර්ගයේ ඥාති මිත්‍රාදීන පින් බලාපොරොත්තු සියල්ලෝ මේ පින් ලබා සුගත මිත යහපත උදා කරගනිත්වා කියලා අදිෂ්ඨානයන් තබලා ඒ සෑම දෙනාටත් පුණ්‍යානුමෝදනා සිද්ධ කරමින් මේ සෑම සියලු ආයතන පවුලේ සියල්ලන්ට ධර්මාඥානයේ පහළ වූ යහපත උදා වේවා කියලා අදිෂ්ඨානයෙන් පූජා සිද්ධ කරගත්තා. බලාපොරොත්තු සඵල වී යහපත අභිදේශයෙන් උදා වේවා කියලා අදිෂ්ඨාන කරනවා මේ සෑම දෙනාම. ඒ කරන ලද්දා වූ සත් පූජාව තම තමන් ඉදත් හිත දුන්නා සමානව සිහි කරලා තම තමන් දෙකරගත් පුණ්‍ය කුසල ආශිර්වාදයේ සමඬ විහිදුවා පතුරුවා දෙමින් ඒ සෑම දෙකලා ආශිර්වාදයේ මිත්‍ය සිද්ධ වේවා කියලා සෑම දෙනාමත් ආශිර්වාද කරලා සාදුකාරයක් දෙන්නට